දැන් අපේ ඇප් එක අපි මෙතනට ගෙනලා තියෙන්නේ. කියන්නේ බටන් එක ක්ලික් කරාම මේ හાર્ඩ් කෝඩ් කරපු එක නමක් ලෝඩ් වෙනවා. මොකක් හරි එකක් ලෝඩ් වෙනවා. ඉතින් අපේ ටාගට් එක ඒක නෙමෙයි අපිට වෙන්න මේක ඇඩ් නේම් කියලා ක්ලික් කරාම මෙන්න මේ වෙබ්සයිට් එක. මෙන්න මේ API එක ඇක්සස් කරලා randomuser.me API එක ඇක්සස් කරලා ඒ වෙලාවේ දෙන නමක් අරගෙන මෙතන ඇඩ් වෙන්න ඕනේ. ඒක තමයි plan එක. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරන බාන රිෆ්‍රෙෂ් කරන ඒක ලෝඩ් වෙනවා. එක එක නම් ලෝඩ් වෙනවා මෙතන. අපි බලමු අපේ plan එක ඒක. දැන් අපි මුලින්ම කරන්නේ මෙහෙමයි. මුලින්ම බලමු මේ app එක ලෝඩ් වෙනකොටම එක නමක් ඇඩ් කරන්න. ඊට පස්සේ අපි මේ බටන් එක ක්ලික් කරාම ආපහු සැරයක් මේ API එක කෝල් කරලා ගන්න විදිය. අපි කලින් ඉගෙන ගත්තම use state කියන එක. දැන් අපි ඉගෙන ගන්න යනවා use effect කියන එක. use effect එක ඇත්තටම මේ hook එක ඇවිල්ලා මේකට අපි කියනවා මේ life cycle hook එකක්. ඒ කියන්නේ component එක load වෙනකොට component එක update වෙනකොට trigger වෙනවා. හරියට කියනවා නම් අපි හිතමු දැන් state එකක් මම මොකක් කර වෙනස් කරොත් ඒත් මේ hook එක trigger වෙනවා. සාමාන්‍යයෙන් by default අපි මේ දැන් හදන ලියන විදිහට component එක first time rendering වෙනකොට විතරක් load වෙනවා. අපි මුලින්ම trace කරලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. මෙතනට ගිහලා මම මේ හරියෙන් දැන් default නම් ටිකක් තියෙනවා. අපි මේ හරියෙන් එක ලියාගමු. මෙන්න මෙහෙම එක පටන් ගන්න. use effect කියලා එන්ටර් කරාම ඔටෝ මෙතනට මෙයාම මේක ඇඩ් කරගන්න import use effect. එහෙම නැත්නම් අපිට මේක consistency එක තියාගන්න ඕනේ. මම මේක මෙතනට ගෙනියන්නම්. එතන එල්ල කමා එකක් දාමු. තාලා මේක අයින් කරමු. ඒක සේව් කළා. සේව් කරලා පස්සේ use effect එක වැඩ කරනවා. දැන් use effect එක මෙන්න මෙහෙම වැඩ කරනවා. මේක බලන්න. use effect මේක callback function එකක් ගන්න. එතකොට මේක effect එක වැඩ කරනවා. මොන හරි දෙයක් වැඩ කරන මේක function. දැන් මම මෙතනට ගිහිල්ලා function එක කොහොමද anonymous function එකක් අපි ලියනවා. මෙන්න මෙතනට මෙන්න මෙහෙම එක රන් කරා. රන් කරලා ඉවරලා මම ඊට පස්සේ මෙතන ගෙනා අපි console.log render method code කියලා ලියමු. මේක save කරන්න. save කරාම බලන්න මම ආපහු සැරයක් මම මෙතනට ගියා. browser එකට ගිහිල්ලා මම ඊට පස්සේ tools more tools developer tools ගියාම එතන console එකට ගියාම එක පාරක් කොල්ලලා තියෙනවා. මම දැන් අපි හිතමු මේ බටන් එක ක්ලික් කරා කියලා add name ආපහු එන්න මෙතනට ක්ලික්. ඒ කියන්නේ මේ state එක update වෙනකොට මේක call වෙනවා. පේනවද? දැන් මෙතන අවසන් දැන් මෙතන බටන් එක අපි මෙතන random id එකක් නැතිකම තියෙන්නේ. අපි ඒක වෙනුවට අපි මේක fix කරගන්න පුළුවන් මෙන්න මෙහෙම. අපි දැනට මෙහෙම දාමු මේකට new date කියලා. new date. දැන් save කරමු. අපි ආපහු සැරයක් save කරලා ඉවරලා execute කරලා බලුවාම දැන් render method call කරලා first time මේ කියන්නේ roll දැන් බලන්න ආපහු state එක දැන් මේකෙන් වෙන්නේ මේ බටන් එක click කරාම වෙන්නේ මොකද්ද කියලා බලන්න. මෙතන ගිහින් බලමු බටන් එක click කරාම මේ තියෙන්නේ අපේ බටන් click add user handle එකේ new user කියලා මේ state එක update වෙනවා. අර කලින් එතන state එක update වුණා මොකද වෙන්නේ? මෙන්න මේ method එකක් call වෙනවා. අපි ඒක බලමු. click කරා අන්න render method call දෙවෙනි එක. මම ආයෙ click කරාම තුන්වෙනි එක, හතරවෙනි එක. ඔය විදිහට කොච්චර click කරත් මෙතනින් දැන් මේක load වෙනවා. ඒ කියන්නේ මේක trigger වෙනවා. අපි එතකොට අපි දැනගන්න නිකන් හරි. එතකොට එතන අපි දන්නවා දැන් මේක trigger වෙන්නේ එක load වෙද්දි trigger වෙනවා. ඒ වගේම state එක change වෙද්දි trigger වෙනවා. අපි එතකොට මෙතෙන් තමයි first time load වෙන්නකොට අපි API එක call කරමු. call කරන්නේ මෙන්න මෙහෙමයි. ක්‍රම දෙකක් තියෙනවා. එකක් fetch කියලා තියෙනවා. මේක built in JavaScript. එකෙන් අපි call කරන එක මෙතන fetch කියලා කිව්වහම request info එක ඊට පස්සේ promise එකක් return වෙනවා. ඒ කියන්නේ මේක asynchronous call එකක්. asynchronous call එකක් මේ promise JavaScript වල තියෙන්නේ asynchronous call එකක්. එතකොට අපි then key කිය ඊළඟ ඒවාට යන්න ඕනේ. එහෙම නැත්නම් තව එකක් තියෙනවා Axios කියලා library එකක්. අපිට ඒක use කරන්නත් පුළුවන්. අපි දැනට fetch එක use කරමු. මම මෙතන ගිහලා කියනවා fetch ගුවා මුලින්ම request information එක කියන්නේ URL එකක් දෙන්න ඕනේ. එතකොට මේක සාමාන්‍යයෙන් by default get method එකෙන් තමයි එන්නේ. එහෙම නැත්නම් post වගේ method එක කරනවා මෙතනින් කියන්නෝනේ මොකද්ද යන්න ඕනේ විදිය කියලා. අපි දැනට get එකක් ඉන්න මම මේ API එක address එක මතකයි. API එක address එක මම මෙතනින් copy කරගන්නවා. ඉතින් API call කරා copy මම මෙතනින් fetch කියලා ඒක save කරගත්තා. ඊට පස්සේ then එකෙන් එන්නේ result එක response එකක් එනවා. response ඊට පස්සේ ආපහු ඒකත් මොකද්ද callback function එකක්. අපිට ඕන නම් මෙතනින් ගිහලා console.log කියලා response එක ලියන්න පුළුවන්. response එක ලියලා බලමු.
සේව් කරමු. හරි අපි දැන් මෙතන රෙස්පොන්ස් එක ගත්තා. අපි ඒක සේව් කරලා බලමු මේක කන්සෝල් එකේ කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. අපි දැන් ආපහු සැරයක් ගිහිල්ලා බ්‍රවුසර් එකේ බැලුවොත් මෙන්න මෙතන බලන්න මේ රෙස්පොන්ස් කියන ඔබ්ජෙක්ට් එක දැන් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මගේ කෝල් එක ඕකේ. දැන් by default බලන්න මෙතන තියෙන URL එක තියෙනවා, ඊට පස්සේ redirect එක තියෙනවා, ඊට පස්සේ මෙතන තියෙන status 200. ඒ කියන්නේ මගේ data ටික ඇවිල්ලා තියෙනවා මේ පැත්තේ. ඊට පස්සේ අපි මේක දිගහැරලා බැලුවහම බලන්න මේකේ තියෙනවා ඔහොම පාළට ගියාම JSON කියලා. මෙන්න මේක ෆන්ක්ෂන් එකක්. එතන මේක මෙතඩ් එකක්. ඒ කියන්නේ මේ මෙතඩ් එක මේ ෆන්ක්ෂන් එක රිටර්න් කරගත්තා. මේක ඇතුළේ තමයි අපිට ඕන කරන ඉන්ෆර්මේෂන් දෙන්නේ. අපි ඊළඟ ස්ටෙප් එකට යමු. ඒක රිටර්න් කරගන්න හැටි බලමු. දැන් මෙතන then response ඊට පස්සේ මම දන්නවා මේකෙන් රිටර්න් කරන්නේ ෆන්ක්ෂන් එකක්. එතන මෙන්න මෙහෙම ලියනවා return response.json. අන්න දැක්කද මෙතඩ් එක. ඊට පස්සේ මේක එහෙම කෝල් කරනවා. දැන් ඒක හරි. මෙතන ස්පෙලිං return. හරි. ඊළඟට දැන් එතන මේකත් රිටර්න් කරන්නේ දැන් මෙතන කියලා බැලුවාම මෙතන මේ method body promise එකක් පේනවද? promise එකක් කියලා කියන්නේ එතන හැමතිස්සෙම මේක රිටර්න් කරන promise එකක් නම් එතකොට මේකත් asynchronous call එකක්. එතකොට ආපහු සරයක් අපි ඒක information ගන්න නම් then කියලා යන්න ඕනේ. then දැන් අපි කියනවා අපි තුමු response නිකන් අපි දෙමු response data කියලා කැමති මෙතන මේකට තමයි පාස් වෙන්නේ response data අර විදියමයි. ඊට මේකත් call back function එකක්. දැන් අපි කියලා බලමු return අර response data එක print කරලා response return එකට වැඩි අපි මෙතන console එකක් දාමු. console.log response data කියලා අපි මේක save කරලා බලමු. දැන් අපි save කරනවා. save කරු ගමන් බලන්න මෙතන browser එකට ගියාම අන්න දැන් මෙතන results කියලා ඇවිල්ලා තියෙනවා. results කියලා කිව්වේ මොකද්ද? මෙතන මේ array එකක්. array එකේ එක element එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ object එක. මේ results object එක තමයි දැන් ඇවිත් තියෙන්නේ. ඒතර results කියලා දෙන ඊට පස්සේ මෙතන තියෙනවා info මේ විදිහමයි info මෙන්න මේ top level එකේ root level එකේ මේ මෙතන මේ fields දෙක තියෙනවා. ඒකේ එකක් ඇවිල්ලා array එක අපිට ඕනේ මේ array එක. මේ array information එක. දැන් මේක ගත්තා මේ information එක අපිට දැන් ගන්න පුළුවන්. so මෙයාගේ informations ටික ඔක්කොම එනවා. මෙතන ID එකක් තියෙනවා නම් ඒවා ඊට පස්සේ මේ අර images එක picture තමයි මේ ඔක්කොම information එනවා. ඊට පස්සේ අපිට ඕන info එකකින් ගන්න පුළුවන් මේ seed number එක. ඊට පස්සේ අපි ආපහු මෙතන ගිහලා කියන්නේ මෙතන ගියා dot results ඔන්න එලිමන්ට් එකේ array එකේ පළවෙනි එලිමන්ට් එක දැන් save කරලා බලන්න. දැන් save කරාම බලන්න. මෙන්න අර object එක දැන් ඇවිත් තියෙනවා. දැන් මේකේ බලන්න අපි හදාගත්ත object එකට සමානයි. මෙතන name එක බලමු title miss ඔය කතන්දර ටික එනවා. ඊට පස්සේ picture එකට ගියාම large medium මේ ටිකත් එනවා. නේ? ඒකට සමාන විදිහට තමයි මම අර කලින් මුලින්ම object එක හදාගත්තේ. දැන් එතකොට මට තියෙන්නේ මොකද්ද කරන්නේ? මෙන්න මේ ආපු object එක හරි ඔන්න බලන්න අපි පළවෙනි ස්ටෙප් එක අපි මෙහෙම කරලා බලමු. මේන ඔබ්ජෙක්ට් එක මම කියනවා මෙතනට ගිහිල්ලා මේක මැකුවා අකලිවල කියනවා set name list. අන්න අර name list එක අපි අර බටන් ක්ලික් එකට කරා වගේ මෙතන බටන් ක්ලික් එකකට කරා වගේ අපි මෙතනට ගිහිල්ලා කියනවා set name list එකේ අර result response data එකේ result වල result ඒ පළවෙනි එලිමන්ට් එක. නිකන් මේක සේව් කරලා බලමු මොකද වෙන්නේ කියලා. එතනකින් බැලුවා. දැන් අපිට array එකක් දෙනවා set name list එකේ. දැන් මෙතන මේ object එක අපිට ඇවිල්ලා නැහැ. හේතුව තමයි අපේ මොකක් හරි මෙතන මම හිතන්නේ results මේ object එකේ තියෙන්නේ. අපි ගිහින් බලමු අපෝ. ඔව් result නෙමෙයි results. මේක ආපහු save කරමු. save කරලා ගිහින් බලමු. දැන් කියනවා name list is a map. අර මෙතන උනේ මොකද්ද මම එක object එකක් දීලා තියෙනවා. දැන් මේ කියන්නේ මේම වුණාම වෙන්නේ දැන් මොකද මෙතන තියෙන තනි object එකක්. අර කලින් අපිට බටන් එකේ ප්‍රශ්නේ ආවා වගේ. හැබැයි මෙතන මම define කරලා තියෙන array එකක්. ඒකින්ද මම කියනවා හරි මේක array එකක්. කොහොමද යමු. මේක array එකක් නිසා මෙන්න මෙහෙම දාගන්න කියනවා. array එකක් විදියටම. object එකක් උනන කමන්නේ මොකද අපේ ඊළඟ plan එක තමයි මේක තියෙන එකට add කරන්න. ඔන්න එකක් ආවා. දැන් මොකද උනේ? දැන් මේක never ending. දැන් මෙතනට මං ගිහලා බැලුවොත් එහෙම අපි network එකට බැලුවොත් මේ මාරු වෙවි යනවා. ඒ කියන්නේ දැන් මේක loop එකක් යන්නේ. never ending loop එකක්. අපි ඒක දැනට මෙතනින් නවත්තමු. මේ set name list එක නවත්තලා මම මේක save කරන්නම්. ඒකට හේතුවක් තියෙනවා. ඒකට හේතුව තමයි දැන් හරි දැන් නැවතුණා. හරි. ඒකට හේතුව තමයි දැන් බලන්න මං කිව්වා මොකද වෙන්නේ අර කලින් අපි ටෙස්ට් කරේ ස්ටේට් එක අප්ඩේට් වෙනකොට මේක කෝල් වෙනවා.
හරි මොකද උනේ අන්න හරි. ඒතර මෙතන ස්ටේට් එක මේ ස්ටේට් එක අප්ඩේට් වුණා මේක කෝල් වෙනවා. කෝල් වුණාම ආපස්සට API එකට එනවා. ආයි මේක කෝල් වෙනවා. ආයි API එකට එනවා. ඔන්න never ending loop එකක් කරනවා. එතකොට අපි ඒක නවත්ත ගන්න නම් මෙන්න මේකේ තියෙනවා තව second parameter එකක්. මෙන්න fetch එකේ මේ fetch එක පටන් ගන්න තැන මේ ඉවර වෙන තැන. ඒතර fetch එකේ second parameter එකක් තියෙනවා. අපිට කියන්න පුළුවන් මේකට depend වෙන. ඒ කියන්නේ dependency එකක්. මේ object එකක් මොකක් හරි variable එකක් change වුණොත් මේක on කරන්න කියලා. ඒතර අපිට ඕන නම් first time එකපාරක් මේක run වෙලා නවතින්න ඕන නම් අපි මෙතෙන්ට දෙන්න ඕනේ blank array එකක්. නැත්තම් අපිට මෙතන අපි තුන් button click එකේදී මොකක් අපි මම ඊළඟට පෙන්නන්නම් එක දැනට අපි blank array එකක් දෙනවා. blank array එකක් දුන්නොත් මේක එකපාරක් විතරක් execute වෙලා නවතිනවා. දැන් මම මේක save කළොත් දැන් මම මෙන්න මෙතන එකපාරක් කළා. මම ආපහු refresh කරොත් අපි මෙතන ගිහලා console එකට ගිහලා කිසි ප්‍රශ්නයක් මම මේක refresh කරොත් දැන් අරකට load වුණා. දැන් මේක replace වුණා. දැන් අපිට වෙන්න ඕන මොකද? මේක අපි තියෙන එකක් එක add වෙන්න ඕනේ. ඒක කොහොමද කරන්නේ? තියෙන එකත් එක්ක add කරන්න. මෙතන array එකේ පරණ ටික ගන්න වෙනවා. පරණ ටික ගන්නේ කොහොමද? name list එකේ. මම කියනවා name list එකේ පරණ ටික දෙන්න. තියෙන ටික. අපි මේක මොකද කරන්නේ? මේක අවිලා අපි array එක destruct කරලා ගන්නවා. ඒතර name list එක. මොකද අපි name list එක name list එකේ තියෙන ටිකත් ගන්න. ගන්න තියෙන element ටික එනවා. අලුතෙන් එන එකත් මේකට add කරන්න. මම කිව්වා මේකට වැඩි හොඳ practice එකක් තියෙනවා මොකද්ද? මේක අපි anonymous function එක දාන එක name list කියන බටන් එකේ කලේ මෙන්න මෙහෙම. දැන් මේක save කළොත්. මෙතන බටන් එකේ කළා වගේ ඉතින් and දෙකට අපි කලේ පේනවා. එතන name list එක ගන්න කියලා. අපි කොහොමද මේක කරන්නේ? මේක save කරලා බලමු. save කරාට පස්සේ තියෙන්නේ දැන් අපි ආපහු මෙතනට ගියාම මම මේක close කරන්න. දැන් බලන්න අපි ගාව 3 දෙනෙක් හිටියා. වැඩිපුර එක්කෙනෙක් ආවා. මම ආපහු refresh කරොත් අන්න ඊළඟ එක්කෙනෙක් add වුණා. දැන් අපි මේක කරමු මේ බටන් එක ක්ලික් කරන්න අලුතෙන් එක්කෙනෙක් add කරමු. ඒකට මම ලේසි වැඩක් පෙන්නන්නම්. මෙන්න මෙහෙම එක වෙන්නේ. මම මෙතනට ගියා. name list දැන් මේක okay. මම දැන් මෙතනින් ගන්නවා තව එකක්. මම කියනවා const තව state එකක් ගන්නවා. එතන කියනවා load data. එතන කියනවා set අර විදිහමයි load data. ඊට පස්සේ equal එකක් තිබ්බා use state. පළවෙනි පාර මම කියනවා false. load data false. ඊට පස්සේ මම කියනවා හරි. මේක එකපාරක් run කරන්න ප්‍රශ්නයක් නෑ. ඒකම මෙන්න මේ use load data variable එකත් එක්ක dependency එක විතර ඒක වෙනස් කළත් මේක execute කරන්න. එතකොට මොකද වෙන්නේ? ආපහු සැරයක් මේක එකපාරක් දුවලා නවතිනවා. එතන බටන් ක්ලික් එක තියෙනවනේ මගේ. එතන මගේ බටන් ක්ලික් එකේ කෝඩ් එක මට මේ කෝඩ් එක දැන් වැඩක් නැහැ. මම මේ කෝඩ් එක සම්පූර්ණයෙන්ම අයින් කරනවා. අයින් කරලා කියනවා මෙන්න මේ variable එක වෙනස් කරන්න කියලා. එතන මොකද කරන්නේ? set load data කියනවා true. මේක semicolon එකක් දානවා. දැන් මට පස්සේ වෙන දේ බලන්න. දැන් මෙතන එකපාරක් load වුණා. දැන් අරක load වුණා. දැන් මොකද කියන්නේ බටන් එක ක්ලික් කරාම අර dependency එක trigger වෙනවා. ක්ලික් කරාම ඔන්න ඊළඟ එක්කෙනා දැන් එකක් ක්ලික් වුණා and add වුණා. ඔන්න ආයෙ ක්ලික් කරා ඔන්න තව එක්කෙනෙක් add වුණා. දැන් log ඉන්ටර්නෙට් එකට ගිහින් ටයිම් එක තියෙනවා. ඒක ඇරෙන්න අපි ආපහු සැරයක් ක්ලික් කරමු. ඒක රිෆ්‍රෙෂ් කරලා බලමු. එක්කෙනෙක් add වුණා. දැන් ක්ලික් කරනවා. ඔන්න තව එක්කෙනෙක් add වුණා. ආයෙ මම ක්ලික් කරනවා. හරි. දැන් මොකද උනේ? දැන් අර එකම true එක තියෙනවා. අපි ඒක මෙහෙම කරමු. මෙතනට ගිහිලා කරමු. මේක වෙනස් කරමු. මේ data එක. අපි කියන එක පොඩි බග් එකක් තියෙනවා. true එතන dependency එක මම කියනවා හැමතිස්සෙම මාරු කරන්න කියලා button click එකට. button click එකට කොහොමද මාරු කරන්නේ? මෙන්න මෙහෙම. නැත්නම් අපිට මෙහෙම කරන්න පුළුවන්. මේක හැමතිස්සෙම වෙනස් වෙන එකක් දෙන්න ඕන නම් අපි load data true වෙනකොට අපි මෙහෙම කරමු. මෙතනට ගිහිල්ලා false කමන්නේ. නැත්නම් අපි මෙතනට ගිහින් new date කියලා. එතන මේක හැමතිස්සෙම වෙනස් වෙනවනේ. button click එකේදී මම මේක save කරගන්නම් new date. ඊට පස්සේ මෙතනට ගිහිල්ලා කියනවා ආපහු සැරයක්. නැත්නම් අර true එකම එකේ ඉඳන් මේක වෙනස් වෙන්න තියෙන අර trigger වෙන්නේ. new date. එහෙම ගමු. මේක save කරමු දැන්. දැන් බලමු. දැන් එක්කෙනෙක් load වුණා. දැන් ආයෙ click කරාම අලුත් date එකක්. දැන් ආයෙ click කරාම අන්න අපි ඒක fix කරා. දැන් ඕන තරම් add වෙනවා. මොකද අරක වෙනස් වෙවි trigger වෙන හින්දා. දැන් මෙතන ප්‍රශ්නයක් නැහැ.
අපිට ඒක වෙනවා. දැන් අපි ගාව තියෙනවා මේ වැඩ කරන කෝඩ් එකක්. දැන් අපි ආපහු රිෆ්‍රෙෂ් කරොත් අර ඉන්න 4 දෙනාම එනවා. දැන් ආපහු ක්ලික් කරොත් ඔන්න අර කලින් එක්කෙනෙක් ආවා. දැන් ආයෙ ක්ලික් කරොත් අර ඩේට් එක වෙනස් වෙවි. අර මේක වෙනස් වෙනවා. ඔන්නෝමයි කෝඩ් එක. දැන් අපි දැන් දන්නවා use effect එකත් පාවිච්චි කරන විදිහ. අපි ඊළඟ පාඩමේදී බලමු කොහොමද routing පාවිච්චි කරන්නේ කියලා. අපිට දැන් pages ගොඩක් තියෙනවා. මේක ක්ලික් කරාම ඉතින් කෙනෙක් ක්ලික් කරාම යාගේ information ගන්න හැටි. එතන ගිහිල්ලා ඊළඟ තව page එකක්. එතකොට අපිට මෙතන about us වගේ pages ටිකක් දාලා React routing කොහොමද වැඩ කරන්නේ කියලා අපි ඊළඟ පාඩමේදී බලමු.